අපි අද බලමු මේ කහ ශාකය සම්බන්ධව. කහ කියලා කියන්නේ ඊටම සුවිශේෂී ද්‍රව්‍යයක්. මේක අපිට ගන්න පුළුවන් කුළුබඩුවක් විදිහට. ඒ වගේම ඖෂධයක් විදිහට. මේ කහ ඕන කෙනෙක් දන්න ඖෂධයක්. මේක ගුණ රාශියක් තියෙන බවත් දන්නවා. ඉතින් සමහරු මේක පාවිච්චි කරනවා තම තමන්ගේ දැනුම අනුව යම් යම් දේවල් වලට. ඉතින් අපි අද බලමු මේ කහවල තියෙන ගුණ මොනවද කියලා. මෙන්න මේ වගේ ගුණ රාශියක් සඳහන් කරලා තියෙනවා. එකක් තමයි ඇන්ටි ඉන්ෆ්ලැමේටරි ප්‍රොපර්ටි. ප්‍රදාහන වැළැක්වීමේ ගුණය. දැන් ප්‍රදාහයක් ඇති වුණාම තමයි රෝගාබාධයක් ඇති වෙන්නේ. ප්‍රදාහය ඉන්ෆ්ලැමේෂන්. මේක නැති කරන ගුණයක් තියෙනවා. ප්‍රදාහන නැති කරන ගුණය ඊටමත් වැදගත් රෝගාබාධ වලින් වළකින්න. ඒ වගේම ඇන්ටි ඔක්සිඩන්ට් ප්‍රොපර්ටි එක ප්‍රතිඔක්සිකාරක ගුණය. අපේ පරිවෘත්ති ක්‍රියාවලියේදී හැදෙන අපද්‍රව්‍ය ඒවා ඉවත් කරන්න මේ කහ උදව් වෙනවා. ඒ වගේම ඇඟේ ප්‍රතිශක්තිය වඩවා ගැනීමට අපේ ඇඟේ ප්‍රතිශක්ති කරන පද්ධතිය හොඳින් පවත්වා ගන්න. ඉතාමත් වැදගත් කහ. ඒ වගේම සංදිවල ක්‍රියාකාරීත්වය හොඳින් පවත්වා ගන්න. ආහාර ජීර්ණ පද්ධතියේ ක්‍රියාකාරීත්වය හොඳින් පවත්වා ගන්න. ඒ වගේම අපේ හෘද වස්තුවේ ක්‍රියාකාරීත්වය හොඳින් පවත්වා ගන්න කහ වැදගත් වෙනවා. ඒ වගේම කහවල සුවිශේෂී ගුණයක් තියෙනවා. ඇඟේ විෂ ද්‍රව්‍ය අයින් කරන ගුණය. ඇඟ ඩීටොක්සිෆයි කරනවා. ඒක ඉතාමත් වැදගත්. ඒ වගේ මිශ්‍රණාය පද්ධතියේ ක්‍රියාකාරීත්වයට වැදගත්. අපේ රුධිරයේ තියෙන සීනි ප්‍රමාණය පාලනය කරගන්න වැදගත්. සමහර මානසික තත්ත්ව පාලනය කරන්න විශේෂයෙන්ම මේ ડિප්‍රෙෂන් වගේ රෝගී තත්ත්ව පාලනය කරගන්න වැදගත්. ඒ වගේම මේ කවුරුත් දන්න දෙයක් තමයි මේ සමේ සෞඛ්‍ය ස්කින් හෙල්ත් සම හොඳින් පවත්වා ගන්න. කහ ඉතාමත් වැදගත් සුවිශේෂී ඖෂධයක්. ඒ වගේම ඇඟේ බර අඩු කරගන්න, ශ්වසන පද්ධතියේ ක්‍රියාකාරීත්වයට, ඒ වගේ මානසික තත්ත්ව හොඳින් පවත්වා ගන්න මේක ඉවහල් වෙනවා. ඒ වගේම කාන්තාවන්ගේ මාංශ ශුද්ධිය හැදුනහම මේ ඇති වෙන අපහසුකම් වලටත් කහ ගුණදායකයි. ඒ වගේම මුඛ සෞඛ්‍ය හොඳින් පවත්වා ගන්න. තමත් වැදගත්. ඒ වගේම කහවල මේ අකලට වයසට යාමේ වැළැක්වීමේ ගුණයක් තියෙනවා. ඒකත් වැදගත් වෙනවා. ඒ වගේම අස්ථි ශක්තිමත් කරනවා. ඇඟට එන අසාත්මිකතාවයන් අඩු කරනවා. ඒ වගේම අපේ මේ රක්ත ධාතුව ලේ පිරිසිදු කරනවා. මෙන්න මේ ගුණ රාශියක් තියෙන ද්‍රව්‍යයක් තමයි කහ කියලා කියන්නේ. ඉතින් මේ කහවල තියෙන මේ ගුණ රාශියට හේතු වෙන ප්‍රධාන ද්‍රව්‍යයක් තියෙනවා. ඒකට කියන්නේ කර්කියුමින්. කර්කියුමින් කියන රසායන ද්‍රව්‍යය තමයි බොහෝ දුරට වැදගත් වෙන්නේ මේ කරුණු වලට. ඉතින් මේ ගුණ ලබා ගන්න නම් අපිට පුළුවන් මේ කහ අවබෝධයෙන් යුක්තව එදිනෙදා පාවිච්චි කරන්න. අවබෝධයෙන් යුක්තව. තවත් වැදගත් කාරණාවක් තියෙනවා මේ කහවල ගුණය වැඩි කරගන්න. ඒ තමයි කහ භාවිත කරන හැම අවස්ථාවෙම ගම්බරි ස්වල්පයකුත් එකතු කරන්න ඕනේ. එතකොට තමයි මේකේ ගුණය වැඩි වෙන්නේ. ඉතින් අපිට මෙන්න මේ විදිහට කහ පාවිච්චි කරන්න පුළුවන්. එකක් තමයි පානයක් විදිහට. රන් කිරි පානය. රන් කිරි පානය. අපි කිරි කෝපයක් අරගන්නවා. අරගෙන වඩා රත් කරනවා. රත් කරලා මේකට දානවා කහ තේ හැඳි භාගයක්. ඒකම ගම්බරිස් කුඩු සල්පයකුත් මේකට එකතු කරනවා ඇඟිලි තුඩු වලින් අරගෙන. මේකට එකතු කරන්න පුළුවන් මේ උක් හකුරු හෝ උක් පැණි රසය වැඩි කරගන්න. ඉතින් මේ පානය රාත්‍රී නිින්දට පෙර ගන්නවා නම් මෙන්න මේ වගේ රෝගාබාධ වලින් වළකින්න පුළුවන්. සෙම් ප්‍රතිශ්‍යාව, නිතර හැදෙන සෙම් අමාරු, මේ සන්ධි තදවීම, ඒ වගේම සන්ධි කැක්කුම් මේව සමනය කරගන්න පුළුවන්. ඒ වගේම අපිට පුළුවන් මේ කහ තේ පාවිච්චි කරන්න. කොහොමද කහ තේ හදාගන්නේ? වතුර කෝප 4ක් අරගෙන රත් කරගන්න. රත් කරගෙන මේකට එකතු කරනවා කහ තේ හැන්දක්. එකතු කරලා මේක විනාඩි 10ක් විතර තැම්බෙන්න අරිනවා. ඊට පස්සේ මොකද කරන්නේ? මේක පෙරලා අරගෙන දෙහි යුෂ ස්වල්පයක්, එහෙම නැත්නම් ඉඟුරු යුෂ ස්වල්පයක් එකතු කරනවා. එකතු කරලා මේක පානය කරනවා. ආහාර ජීර්ණ පද්ධතියේ ගැටලු වලට ප්‍රත්‍යක්ෂ ඖෂධයක්. බඩ පිපුම, ආහාර අජීර්ණය, ආහාර නොදිරවීම මෙන්න මේ වගේ ගැටලු වලට විසඳුම ඕනෝක. මේ කාරණාව මේ කාන්තාව ඔබට විශේෂයෙන්ම මේ කුරුලෑ සහිත මූණක් තියෙන උදවියට කහ කුඩු තේ හැඳි භාගයක් අරගන්න. අරගෙන මේකට මේ පැණි ස්වල්පයක් එකතු කරලා මේක හොඳින් මිශ්‍ර කරගන්න. ඊට පස්සේ මේ මිශ්‍ර කරගත්තු ආලේපනය අර කුරුලෑ මත ආලේප කරනවා. ආලේප කරලා විනාඩි 15ක් 20ක් පැය භාගයක් තියෙන්න ආරිනවා. මේක හැමදාම කළාම මේ කුරුලෑ සම්පූර්ණයෙන්ම ඉවත් වෙනවා. නැවත කුරුලෑ සෑදීම වළකිනවා. මුහුණට හොඳ පැහැයක් ලැබෙනවා. කරලා බලන්න පුළුවන්. ඔබගේ මුහුණේ සම අඳුර වෙලා නම් මෙන්න මේක කරන්න පුළුවන්. අපි ගන්නවා කඩල පිටි. කඩල පිටි ස්වල්පයක් ගන්න. යෝගට් එකක් එහෙම නැත්නම් මී කිරි ස්වල්පයක් ගන්නවා. මේකට එකතු කරනවා
කහ කුඩු එකතු කරලා අපි හදනවා මේක තලපයක් මිශ්‍ර කරලා. මේ තලපය මුහුණේ ආලේප කරලා යම් වෙලාවක් තියෙන්න ගන්නවා. පැයක් පමණ තියෙන්න ගන්නවා. ඊට පස්සේ මේක සෝදලා දානවා. කාලයක් යනකොට මේ අඳුරු ලප කැලල් ගිහිල්ලා මුහුණට හොඳ පැහැපත් බවක් ලැබෙනවා. දැන් ඔබට ඔළුව කැක්කුම තියෙනවා. එහෙම නැත්නම් සන්ධි වේදනාවක් තියෙනවා. ඇඟේ පතේ කැක්කුම් තියෙන තැන් තියෙනවා. මෙන්න මේක කරලා බලන්න පුළුවන්. කහ කුඩු අරගෙන මේක ඇල් මැරුණු වතුර එක මිශ්‍ර කරනවා. මිශ්‍ර කරලා මේක පේස්ට් එකක් විදිහට හදනවා. පේස්ට් එකක් කියන තලපයක් වෙන විදිහට හදා ගන්නවා. ජලය ඕනට වැඩි දැම්මොත් දියාරු වෙනවා. මේක ගාන්න පුළුවන් විදිහට ලේපයක් හදාගන්න. හදාගෙන ඔළුව කැක්කුම තියෙනවා නම් අපිට පුළුවන් නළලේ ආලේප කරන්න. ඔළුව කැක්කුම වෙන හේතුව මොකක් වුණත් ප්‍රශ්නයක් නැහැ. අපිට ඔළුව කැක්කුම අඩු කරගන්න මේක පාවිච්චි කරන්න පුළුවන්. මේ පේස්ට් එක ආලේප කරගන්නවා නළලේ. ඔළුව කැක්කුම අඩු වෙනවා. සන්ධි කැක්කුම තියෙනවා සන්ධි දිමිලා තියෙනවා. මේකම ආලේප කරන්න පුළුවන් එවැනි තැන්වල. අන්න එතකොට කැක්කුම් වේදනා සමනය වෙනවා. ඒ වගේම මේ සන්ධි කැක්කුම් තියෙනවා. කහ කුඩු ටිකක් අරගෙන අපිට මිශ්‍ර කරන්න පුළුවන් මේ ඖෂධීය තෙලක් එක්ක. උදාහරණ වශයෙන් කියනවනම් අපිට මිශ්‍ර කරන්න පුළුවන් නාරායන තෙල එක්ක. මහා නාරායන තෙල් ටිකක් අරගෙන මේක මිශ්‍ර කරලා තලපයක් වගේ හදනවා. හදලා ඒකත් ආලේප කරන්න පුළුවන්. කලින් අපි කතා කරේ ජලයත් එක්ක මිශ්‍ර කිරීම. නමුත් ඖෂධීය තෙලක් එක්ක මිශ්‍ර කරලා ආලේප කිරීම වඩාත් ගුණදායකයි විශේෂයෙන්ම සන්ධි කැක්කුම් වලට. ඒ වගේ මේ සමහර සමේ තත්ත්ව තියෙනවා. මේ දද කුෂ්ඨ තත්ත්ව. විබිලි ඇති වෙනවා. සම කසනවා. නිතර තුවාල ඇති වෙනවා. මෙන්න මෙවැනි අවස්ථාවක මේ කහ පාවිච්චි කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට පාවිච්චි කරන්න. මේ කහ කුඩු ටිකක් අරගෙන ඉතාමත් පිරිසිදු භාජනයකට දානවා. පීරිසියක් වගේ භාජනයක් ගන්න ඕනේ. මේක ඉතාමත් පිරිසිදු වෙන්න ඕනේ. මොකද අපි තුවාලයකට දෙයක් ආලේප කරනකොට විස බීජ පිටින් දාන්න හොඳ නැහැ. මොකද තුවාලයක් ඇති වෙන්න පුළුවන් විස බීජ නිසා. ඒතකොට අපි විස බීජ මර්ධනය වෙන දෙයක් දානකොට පිටින් විස බීජ ඇතුල් කරන්න හොඳ නැහැ. මේකට එකතු කරන්න පුළුවන් මේ තුවාල තෙලක්. මේ තුවාල තෙල් වර්ග තියෙනවා. මහා තුවාල තෙල එක මිශ්‍ර කරන්න පුළුවන්. එහෙම නැත්නම් කුෂ්ඨාන්තක තෙල එක්ක මිශ්‍ර කරන්න පුළුවන්. මිශ්‍ර කරලා ආලේප කරන්න පුළුවන්. දද කුෂ්ඨ සුවීමේ වේගය වැඩි වෙනවා. ඒ වගේම සරවගෙඩි තියෙනවනම් සුව වෙනවා. මෙන්න මේ වගේ රෝගාබාධ වලටත් මේ කහ කුඩු පාවිච්චි කරන්න පුළුවන්. හෘදය ඔස්සේ ක්‍රියාකාරීත්වය හොඳින් පවත්වා ගන්න. ඔබ යම් පානයක් ගන්න ඕන. විශේෂයෙන්ම සුප් එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් පළතුරු යුෂ වෙන්න පුළුවන්. එහෙම නැත්නම් කැඳ වෙන්න පුළුවන්. මේකට කහ කුඩු තෙහෙදි භාගයක් එකතු කරනවා. හොඳ තත්ත්වයේ තියෙන කහ හැමදාම එකතු කරනවා. හෘදේ ක්‍රියාකාරීත්වයට මේක හිතකරයි. විශේෂයෙන්ම ස්නායු ආබාධ වලට, ඇල්සයිමර්ස් ඩිසීස් හිතකරයි. ඒ වගේම ආතරයිටිස් රෝග තත්ත්ව වලට හිතකරයි. එවැනි රෝග තත්ත්ව වැළැක්වීමේ ගුණයක් තියෙනවා. මේක දීර්ඝකාලීනව ගන්න ඕනේ. මේකේ දවස් දෙකක් අරන් හරියන්නේ. ඒ රෝගාබාධ සුළු වශයෙන් තියෙනකොට තමයි මේක පාවිච්චි කරන්න ඕනේ. උග්‍ර තත්ත්වයටපත් වුණාට පස්සේ මේක අහන්නේ නැහැ. ඔබේ මුහුණට රන්වන් පැහැයක් ගන්න ඕන. ඔබේ අත්පා වලට රන්වන් පැහැයක් ගන්න ඕන. මේ තවත් රහසක් තියෙනවා. මෙන්න මේක. අපිට ගන්න පුළුවන් මේ හොඳ තත්ත්වයේ තියෙන ඇඟේ ගලවන ෂැම්පූ එකක්. මේ ෂැම්පූ එකක් අරගන්න. අරගෙන මේකට මිශ්‍ර කරන හොඳ තත්ත්වයේ තියෙන කහ කුඩු. ඒ වෙලාවට ස්වල්පයක් හදා ගන්න. ඒ වෙලාවට ස්නානය කරන්න යම් කාලයකට කලින්, පැය භාගයකට කලින් මේක සමය ආලේප කරනවා. මුහුණේ ආලේප කරනවා. අත්වල ආලේප කරනවා. මෙහෙම ආලේප කරලා තියලා ස්නානය කරනවා. ඒක ටික කාලයක් කරගෙන යනවා. අන්න සමට රන්වන් පැහැයක් ලැබෙනවා. හැබැයි කහ කොච්චර හොඳ වුණත් සමහර රෝගාබාධ වලට අගුණ වෙන්න පුළුවන්. විශේෂයෙන්ම ලේ තුනී කරන, ලේ කැඩ ගැසීම අඩු කරන ඖෂධ ගන්න උදවිය. ඇස්ප්‍රින්, වෝෆරින් එවැනි උදවිය කහ වැඩිපුර ගන්න හොඳ නැහැ. ඒ වගේම දියවැඩියාව තියෙන උදවිය. දියවැඩියාව ඖෂධත් එක්ක කහ වැඩිපුර ගන්න හොඳ නැහැ. ඒ වගේම වගොඩොල් ගල් ඇති කරන්න පුළුවන්. පිත්තාශය ගල් ඇති කරන්න පුළුවන්. අන්නේ සම්බන්ධව දැනුවත් වෙන්න ඕනේ. අද මම ඔයගලන්ට සඳහන් කළේ මේ කහ භාවිතා කරලා Tamanට කරගන්න පුළුවන් මේ ප්‍රතිකාර ක්‍රම කිහිපයක් සම්බන්ධව. තවත් රාශියක් තියෙනවා. අපි ඉදිරියේදී බලමු තවත් මොනවද තියෙන ප්‍රතිකාර ක්‍රම කියලා. දැන් ඔයගලන්ට පේනවා මේ කහ කියන ද්‍රව්‍යය ඖෂධයක්, හොඳ කුළුබඩුවක්, අපේ සෞඛ්‍යයට ඉතාමත් වැදගත්. නමුත් අහිතකර අවස්ථාත් තියෙනවා. ඉතින් අපි බලමු ඉදිරියේදී තවත් මේ කහ භාවිතා කරලා කරන්න පුළුවන් ප්‍රතිකාර ක්‍රම මොනවද කියලා. අදට සමුගන්න.